the other one. Wake up to reality. මට හිතුණොතින් මට ඕනේ තැනක මං රඟනවා. උඹ රැඟුවොතින් නා උඹට හතර වටින්ම වදිනවා. දන්නේ නෑ වගේ හිටියත් උඹේ ලොකු අයියත් මමත් දන්නවා. ඉවසන් හිටියත් දවසක අපේ ලිමි මචං පනිනවා. නැති තැන නයිටිය දාගෙන මූණට එන්න එපා දත් ටික දාගෙන වත්තට පැත්තට වරෙන්ඩ අවසට වදින්න එපාඩෝ මං උකන්නේ හරහට. මචං මම පොළඟා දෙන පන්න පන්න බොල උදෙසා නිකන් වටෙන් පිටින් නැතුව කෙල්ලින් වරෙන් උඹට හයිය බලන්නට ඕන්නම් උරගා. මාතර බෝඩරේ අපි බොක්කේ ඉන්න උන්ට යන්න කවදාවත් අපි ගාව බල්ලෝ වගේ අය ආව මේ අපි අරගෙන ආවේ බං භීෂණේ. සෙල්ලමේ මල්ලිලා පොඩි රඟනව කැරියෝ කියලා හිතන් සීතල ගානවා. බොරු මෝල් අරගෙන සීන් එක දානවා. මූණට වරෙන් ඇදලා වැල්ලට දානවා. ෂෝඩිලා කැමති කුමට මම කැමතිම ඒකිගෙන් ඉන්නට පහළ. ආසාවෙන් ඉහළ පහළ යදි තදින් මාලෑට වැඩිපුර දැනුණු විගස කියවන්න එපා නිවට කමට මට හින යන්නේ නෑ උඹේ කවට කමට උඹ අරන් ළඟට දෙන්නේ කනට ආයේ දෙන්න දෙකක් කලින් දුවපන් ගෙදරට. චණ්ඩිල තොපි නමට ගමට ඒත් එන්නෙම අපි එක පැටලෙන්නමනේ. කටවා පැත්තට වෙල ඉඳ නැත්තම් දත් ටික බඩට යන්න දෙන්නේ. කිරි පෙව්වට අරන් ළඟට උඹ සත ගතිත් පෙන්නද්දි. පලයන් පොන්නේ හුත්තෝ. අර අර තාත්තා හිරේ ගියාම හරිද අම්මට ළමයා හම්බෙච්ච පොන්නේ ලොකු කරගෙන කැරි වේසිකේ කොල්ල වරෙන් කුත්තු හුකෝල ගන්න. බෑ හුත්තෝ අපිට ගාවේ උඹලා අතේ හරිද අතේ ගන්නත් බෑ උඹලට දන්නවද? ඉස්ස තියන් උඹ රැඟුවට බොරු. ඒ තනි වෙන්නත් වේවි කවදම හරි මහා මූද මැදදී හරි පාටියකදී හරි පිට ගමකදී හරි. හම්බ වෙවි උඹ මට තනි වෙන්නම වේවි කවදම හරි. ඒ ඒ මේ අදත් එක හෙටත් එක හරිද බල්ලෝ වගේ ඉඳපන් හරිද මෙච්චර RP ඉතිහාසයකට පැන්ඩම් විතරයි එක. බල්ලෝ. ෆැන්ටසි ලෝකෙක මවාන රඟානේ රැඟිලි බස්සාන දුවපන්න බලන් ඉඳපන් දැන් ඌත්තෝ ජෝනයි වඩින්නේ. උඹලා හිතන් ඉන්න තැන මේ උඹලා මහ උන්ට කියලා දුන්නේ අපේ හුත්තෝ. කාගේ හරි පිටෙන් රඟනේ ඌ නැති වුණ ආ චූටි චූටි කෑලි හොයාගත්ත කියලා දැන් පකේ වෙන්න එපා හුත්තෝ හරිද? ආ ඒ උඹේ ගමේද උඹ දන්නේ නැති වුණ බල්ලෝ වගේ දුවපන් උඹලා ඔක්කොම ගියා බං. බල්ලෝ වගේ කුයික් කිරි මාරි කකා ඉරිද දවසේ පුංචි පැංචි බලපන් හොඳයි ළම හුත්තෝ ඉස්සර අපි එද්දි සිටි වලින් ගියා හුත්තෝ උඹලා බයේ. මහා එකාගෙන් නෙච් කැඩුවේ හුත්තෝ කොල්ලෙක් ගෑණි එක්ක රවට්ටලා. හරි කැරි කොල්ල පොල්ල. වඳ ගෑණි අම්මට ගහනවා. වඳ ගෑණි කියන්නේ අර උඹලගේ අම්මා නෙමෙයි හුත්තෝ උඹලගේ තාත්තයි අර අලුත් ගෑණිට උඹ ගහනවා නේද කැරි වේසික පුතා. අයුවස් අඬන්න එපා පොඩ්ඩක් ඉතින් බල්ලෝ වගේ හුත්තෝ මේ කෝ හුත්තෝ ඇයි උඹ මැරුණේ හුත්තෝ උඹ මෙච්චර වෙලා මැරුන්නේ නෑනේ පොන්නේ ඇයි? දනිස්සෙන් පල්ලා ඉඳපන් පොන්නේ. හිටියම් බල්ලෙක් වගේ හිටියම්. ජීවිතේ මල් විලුවට මගේ මතකයේ මට සුවඳයි මල් අරගෙන ගියේ ඔයාට සම්මා සම්බුදු සරණයි සම්මා සම්බුදු සරණයි සම්මා සම්බුදු සරණයි සම්මා සම්බුදු සරණයි. එක් හැටි.